මගේ දිවියේ මට ලැබුණු වටිනාම තිළිණේ ඔයා. Happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday, happy birthday to you. Wish you a happy birthday Sosamala. නිදුක් නිරෝගී වාසනාවන්ත සුබම සුබ උපන්දිනයක් වෙන්න ඕනේ කියලා ප්‍රාර්ථනා කරනවා. සතුටින් පරිස්සමෙන් හිනා වෙලා හැමදාමත් ඉන්න ඕනේ. ඔයා හිතන විදියට ඔයාගේ ජීවිතේ හැම හීනයක්ම හැබෑ කරගෙන ලස්සනට ජීවත් වෙන්න පුළුවන් ලස්සන කාලයක් ඉස්සරහට උදා වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මගේ ජීවිතේ මං මානසිකව මාර විදියට වැටිලා ඉන්න කාලෙක අහම්බෙන් මට හම්බ වෙච්ච මගේ ජීවිතේ මාර විදියට වෙනස් කරපු, කියන්නේ ඇත්තටම කියනවා නම් අර වටිනම තිළිණයක් වගේ තමයි ඔයා මට හරිද හම්බ වෙච්ච මගේ ජීවිතේ. ඉතින් දුරක ඉඳලා වුණත් අපි දෙන්නා එකට සමරන ඔයාගේ පළවෙනි බර්ත්ඩේ එක ඇත්තටම ගොඩක් සතුටුයි හරිද. මට ඉතින් ලොකු දේවල් කරන්න බැරි වුණත් මට පුළුවන් විදියට සුදු මං ඔයත් එක්ක හැමදාමත් ඉන්නවා. බලනවා ලබන අවුරුද්දේදීවත් ඔයා වෙනුවෙන් මොන හරි දෙයක් මට කරන්න. හරිද? ඉතින් මට කියන්න ඕන තව දෙයක් තියෙනවා. ඉතින් අහම්බෙන් හරි මගේ ජීවිතේට දැන් ඔයා හම්බ වෙලා ඉවරයි, මගේ වෙලා ඉවරයි. ඉතින් ඒක හැමදාම මේ බැඳීම ඒ විදිහටම ලස්සනට ඉස්සරහට අපි දෙන්නට රැකගෙන යන්න පුළුවන් වෙන්න ඕනේ. ඇත්තටම හැම ප්‍රශ්නයක්ම විසඳගෙන සතුටින් ඉස්සරහට අපේ ජීවිතය සාර්ථක කරගන්න පුළුවන් වෙන්න ඕනේ සුදු. අද වගේ දවසක මං ප්‍රාර්ථනා කරන්නේ අන්න ඒක තමයි, අපි දෙන්නට සතුටින් හිනා වෙලා ඉස්සරහට ඉන්න පුළුවන් කාලයක් ඉක්මනටම උදා වෙන්න ඕනේ කියලා. ඉතින් අද ඔයාගේ උපන්දිනේ දවසේ සතුටින් හැමෝමත් එක්ක සතුටින් ඉමු. හැමෝමත් එක්ක හිනා වෙලා ඉමු. ඉතින් ඔයාට හැමදාමත් ආදරේ සුදු. ආදරේ හැමදාමත් අඩු වෙන්නේ නැහැ, වැඩි වෙනවා මිසක්. ඉතින් බුදු සරණයි, ජේසු පිහිටයි. පරිස්සමෙන් ඉන්න..